ආයිබෝවන් ඔයාලා හැමෝටම මගේ මීට කලින් වීඩියෝ එක ඔයාලා දකින්න ඇති මෙන්න මේකෙන් මං giveaway වීඩියෝ එකක් කරා. ඉතින් ඒ වීඩියෝ එකේ කීප දෙනෙක් අහලා තියෙනවා මේ USB kit එකක් කොහොමද මේ amplifier එකට අමුණගන්නේ සහ control එකක් අමුණගන්න හැටිත් පුංචි වීඩියෝ එකකින් හරි කියලා දෙන්න කියලා. ඉතින් අද ඒ පුංචි වීඩියෝ එක තමයි මේ අරගෙන ආවේ. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව කොහොමද බලමු මේ USB kit එක මේ amplifier එකට සාවි කරගන්නේ කොහොමද කියලා. හරි ඔයාලට මතක ඇති මම USB kit එකේ wire pin out මම කලින් වීඩියෝ වලට කියලා දීලා ඇති. මම අද මේක කෙටියෙන් ඔයාලට පොඩ්ඩක් කියාගෙන යන්නම්. supply cable එක තමයි මේ රතු පාට double එක තනි එකක් ඇන්ටනාව තියෙනවා. මේවා ගැන තව වැඩි විස්තර මම කලින් වීඩියෝ වල කියලා දීලා ඇති. ඉතින් ඊළඟට මේ තියෙන USB kit එකේ output ඒ කියන්නේ signal output wire 3. ඒක ඔයාලට පේනවා මේ තුනම එකට තියෙන්නේ. ඒකේ මැද එක එකන මේ තුනේ මැද එක ග්‍රවුන්් එක සහ දෙපැත්ත LR විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒක මේ පැත්තෙත් සටහන් වෙලා තියෙනවාට පේන ඇති පැහැදිලිව ග්‍රවුන්් out L out R ඊළඟට ඇන්ටනා මේ කෙරවලම එක ඒක මේ රතු පාට එක ඒ විදිහට තමයි මේකේ audio output තියෙන්නේ. හරි එතකොට control එක ගැන කිව්වොත් මේක stereo amplifier එකක් නිසා ඔයාට ස්ටීරියෝ කන්ට්‍රෝල් එකක් මෙන්න මේ විදිහට යොදා ගන්න වෙනවා. මොකක් හෝ 20k හෝ 10k වගේ එකක් ගන්න පුළුවන් නම් හොඳයි. ස්ටීරියෝ කන්ට්‍රෝල් එකේ මේ විදිහට කන්ට්‍රෝල් දෙකක් තියෙනවා. ඉතින් ඊළඟට ඒක අමුණන්න තියෙන්නේ අපි සාමාන්‍ය කන්ට්‍රෝල් එක මේ අතට ඇල්ලුවට පස්සේ මේ පැත්තට වැඩි කරන්න සහ මේ පැත්තට අඩු කරන්න නම් අපි මෙන්න මේ වම් පැත්තේ තියෙන පින් දෙකට ග්‍රවුන්ඩ් වයර් එක අමුණන්න ඕන. ඉතින් ඒකට මම මුලින්ම ලේසි වෙන්නත් එක්ක මේ පින් දෙක මේ විදිහට හේතු කරගන්නවා. කන්ට්‍රෝල් එක අඩු කරද්දි මේ පැත්තට කරගමුට අඩු වෙන්න නම් අනිවාර්යෙන් මේ පැත්තේ ඒ කියන්නේ වම් පැත්තේ පින් දෙක ග්‍රවුන්ඩ් කරන්න ඕන. ඒ නිසා මම ඒක පොදු නිසා මම දෙකම එකතු කරගත්තා. හරි එහෙනම් බලමු කොහොමද අමුණගන්නේ කියලා. හරි මම හිතනවා කන්ට්‍රෝල් එක වලට පැහැදිලිව පේන්නේ නැති කියලා. මේ තියෙන්නේ USB kit එකේ මම අර කිව්ව කේබල් එක එකේ ෆ්ලැට් කේබල් එකේ මැද එන එක තමයි ග්‍රවුන්ඩ්. ඒක අපිට මෙන්න මෙතනට පාස් ගන්න ඕන. මම පින් දෙක එකතු කරගත්තු තැනට මෙතෙන්ට මම දැන් පාස් ගන්නවා. ඊළඟට මේකේ LR2 හොඳට මතක තියාගන්න. ඒ දෙක අමුණන්න තියෙන්නේ අපිට මේ කන්ට්‍රෝල් එකේ දකුණු පැත්තේ දෙකට. කියන්නේ උඩයි යටයි පාට පේන ඇති මෙන්න මෙතන LR දෙක USB kit එකේ එන. ඒක මම නැවත පෙන්නන්නම් ඔයාලට කිට්ටු කරලා. මෙන්න මේ විදිහට LR2 දකුණු පැත්තේ දෙකට තමයි අමුණන්න තියෙන්නේ. ඒ කියන්නේ මේ කේබල් එකේ දෙපැත්තේ දෙක USB kit එකේ. හරි මේ පටිය වගේ එකේ මැද එක තමයි ග්‍රවුන්ඩ් වෙන්නේ. ඒක මේ එකතු කරපු දෙක එකතු කරපු තැනට තමයි පාස් ගන්න තියෙන්නේ. ඊළඟට මේ ඇම්ප් එකෙන් එන LR2 තමයි කන්ට්‍රෝල් දෙකේ මැදට පාස් ගන්න තියෙන්නේ. හරි එකක් පාස් ගමු. මේ තියෙන ඇම්ප් එක ඇම්ප් එකේ මේ තියෙන ග්‍රවුන්ඩ් එක LR2 කොලයි සුදු වයර් එකයි තමයි. ඊළඟට මේ කන්ට්‍රෝල් එකේ මැද දෙකට පාස් ගන්න තියෙන්නේ. හරි මම හිතනවා පැහැදිලි ඇති කියලා. ඊට පස්සේ ඇම්ප් එකේ තියෙනවා G ගහලා තියෙන ග්‍රවුන්ඩ් එක. ඒක සුපුරුදු පරිදි අර ඉස්සෙල්ලා USB kit එකේ ආපු ග්‍රවුන්ඩ් එක තියෙන තැනට තමයි පාස් ගන්න තියෙන්නේ. ඒකත් මම මෙතෙන්ට පාස් ගන්නවා. හරි මම හිතනවා එතන කන්ට්‍රෝල් එක පාස් ගත්ත හැටි පැහැදිලි ඇති කියලා. හරි එහෙනම් මේ දැන් අපි මේකට සප්ලයි දීලා බලමු කන්ට්‍රෝල් එක නිසියාකාරව USB kit එකම වැඩ කරනවද කියලා. හරි ඊට කලින් මම ඔයාලට තව දෙයක් කියන්න ඕන. මේ මෙතන මේ කන්ට්‍රෝල් එකේ ඔයාලට මතක ඇති මේ මෙන්න මේ ග්‍රවුන්ඩ් එක පාස් කරපු තැනින් ඔයාලට පුළුවන් නම් කම්බියක් වගේ එකක් දාලා තම කම්බියක් හරි කොයිල් කම්බියක් හරි වයර් කම්බි ටිකක් හරි දාලා මේ නට් එක අමුන්න තැනට පොඩි රවුමක් දාලා පාස් ගන්න. එතකොට මේ කන්ට්‍රෝල් එහෙම අල්ලනකොට එන නොයිස් එක නැති වෙලා යනවා. ඒ කරපු දේවල් සමහරට ඔයා කලින් වීඩියෝ වල මගේ දැකලා ඇති කොහොමද ඒවා කරගන්නේ කියලා. හරි අපි එහෙනම් USB kit එකටයි amp එකටයි supply දීලා බලමු මේ කොහොමද මේක
වැඩ කරනවද කියලා. මේකේ තව වයර් එකක් තියෙනවා මම ගලවලා අයින් කරා. මෙතන ඔයාලට මතක ඇති මම මේ ඇම්ප් එක හදපු වීඩියෝ එකේ පෙන්නලා ඇති. මෙතන LR ස්පීකර් දෙකක් තියෙනවා. මේක ස්ටීරියෝ ඇම්ප්ලිෆයර් එකක්. මම එක වයර් එකයි දාගත්තේ. හරි ඊළඟට දැන් සප්ලයි ලබා දෙමු. මේ තියෙන්නේ ඇම්ප් එකේ ධන රින. මේ තියෙන්නේ USB කිට් එකේ ධන රින. රෙසිස්ටර් එකක් දාලා මේ USB කිට් එක ගාව ධන රින තියෙන තැනට මේ විදිහට මේ කන්ඩන්සර් එකක් දාලා තිනවා. මොකද එකම සප්ලයි එකෙන් ගන්නකොට නැත්තම් නොයිස් එකක් එනවා. ඒ නිසා තමයි මේ විදිහට තියෙන්නේ. හරි මේ USB කිට් එකේ ධන ඇම්ප් එකේ ධනත් එක්ක එකතු කරගමු. හරි ඊළඟට මේ රින ඇම්ප් එකේ රිනයි USB කිට් එකේ රිනයි හරි වෝල්ට් 12 චාර්ජර් එකේ ධන රින USB කිට් එක ඔන්න උනා. රේඩියෝ කොන් වෙලා තියෙන්නේ. බලමු ගෝසා වෙනවද කියලා. අර පින් නැති අඩු වැඩි වෙනවා. මේ පැත්තට අඩු වෙලා තියෙන්නේ. මේ පැත්තට වැඩි මේ පැත්තට අඩු. හරි ඔන්න එතකොට කන්ට්‍රෝල් එක අමුණ ගන්න ඔය විදිහට අපි මේකට මේ සින්දුවකුත් දාලා බලමු. සින්දු නම් මට එක දිගට දාන්න බැරි වෙයි මොකද කොපිරයිට් වදින නිසා. ඔය විදිහට තමයි දකින්න නැති දැන් මේ පැත්තට අඩු වුණා. මේ පැත්තට ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඇම්ප්ලිෆයර් එකේ ඉන්පුට් එකට USB කිට් එකක් හරහා කන්ට්‍රෝල් එක අමුල්ලා දෙන්න තියෙන්නේ. ඉතින් මේ නොයිස් එන එක මම ඔයාලට පෙන්නන්නම්. මේක මම කලිනුත් වීඩියෝ වල පෙන්නලා ඇති. මෙතන මේ රෙසිස්ටරේ පන්නලා දැම්මහම රෙසිස්ටරේ පන්නනවම දැන් ඒ පන්නලා ඩිරෙක්ට් දුන්නාම අපට බලා ගන්න පුළුවන් වෙයි. ඇම්ප් එකත් අමුල්ලා තියමු. කැලටි ගමුණ ගන්න. හරි ඇම්ප් එකට සප්ලයි ඇවිල්ලා තියෙන කන්ට්‍රෝල් එකත් අපේ මේ තියෙන්නේ USB කිට් එකේ සප්ලයි වයර් එක. මේ තියෙන්නේ USB කිට් එකේ වයර් එක. ඒක යමුනවා USB කිට් එක ඔන් වුණා. USB play වෙනවා. හරි ඔන්න බලන්න මේ රෙසිස්ටරේ පන්නලා හැමුණාම zoom කරලා පෙන්නන්න. මෙතන රෙසිස්ටරේ එක්ක රෙසිස්ටර් එක නැතුනහම සින්දුව ගියාට නොයිස් එකක් ඇහෙනවා. ඒක වොලියුම් අඩු කරාමත් ඔයාලට හොඳට බලා ගන්න පුළුවන්. ඔන්න වොලියුම් අඩු කරා ඇම්ප් එකෙන් නොයිස් එකක් එනවා. ඉතින් ඒ නොයිස් එක නැති කරගන්න තමයි මේ රෙසිස්ටරේ දාලා කන්ඩන්සරේ අමුණ ගන්න තියෙන්නේ. ඉතින් ඒ අමුණන හැටි මම කලින් වීඩියෝ එක වලට කියලා දීලා ඇති කොහොමද කරගන්නේ කියලා. ඉතින් ඒක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න ලින්ක් එක. නැත්නම් මේ වීඩියෝ එක උඩින් සජෙස්ට් කරන්න කොහොමද ඒක හදාගන්නේ කියලා නොයිස් එක කැන්සල් කරලා මේ වගේ එක සප්ලයි එකකින් ඇම්ප්ලිෆයර් එක සහ USB කිට් එක අමුණ ගන්න කියලා. ඉතින් එකම සප්ලයි එකෙන් තමයි අපට පේන්නේ නැති USB කිට් එකයි හැම්ප් එකයි අමුණලා මේ විදිහට ඔයාලට පෙන්වන්නේ. ඉතින් කන්ට්‍රෝල් එක අමුණ ගන්න හැටි ඔන්න ඉතින් මම හිතන්නේ ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් ඇති කියලා මම හිතනවා. ඉතින් මේ සම්බන්ධව ඔයාලට මොකුත් නොතේරෙන දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් එහෙනම් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. තවත් මේ වගේම අලුත් වීඩියෝක් අරගෙන ඉක්මනටම එන්නම්.